1M TV YouTube channel එකෙන් චිත්‍රපට බලන්න කැමති 1M TV ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ බාහුබලි පළවෙනි චිත්‍රපටය පිළිබඳව. බාහුබලි චිත්‍රපටය සඳහා IMDb 10න් 8.2ක අගයක් ලැබිලා තියෙනවා. චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ එස්.එස්. රාජමවුලි. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ ප්‍රභාස්. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන රංගන ශිල්පීන් විදිහට අනුෂ්කා සෙට්ටි සහ තමන්නා රංගනයෙන් දායකත්වය සපයලා තියෙනවා. මීට අමතරව රණා දග්ගුබටි, සත්‍යරාජ්, රම්යා ක්‍රිෂ්ණන් සහ නස්සාර් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. ඇක්ෂන් කැටගරි එකට තමයි මේ චිත්‍රපටය අයත් වෙන්නේ. චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2017 අප්‍රේල් 28 වෙනිදා. බාහුබලි කියන්නේ තෙලුගු චිත්‍රපටයක්. ඉතින් මේ චිත්‍රපටය සිංහලෙන් හඬ කාපු චිත්‍රපටයක් විදිහට දැන් ඔයාලට බලන්න පුළුවන්. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. 1M TV YouTube channel එකෙන් action, crime, thriller, romantic, comedy, fantasy, horror වගේ කැටගරිස් වලින් චිත්‍රපට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති කැටගරි එක තෝරගෙන චැනල් එකට ගිහින් චිත්‍රපට බලන්න. චිත්‍රපට බලලා ඔයාට දැනෙන අදහස අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් කරන්න. ඔයාලා මේ චිත්‍රපට වලට දක්වන අදහසත් එක්ක තමයි ඊළඟ චිත්‍රපටය ගේන දවස තීරණය වෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ලස්සන කමෙන්ට් එකක් එකතු කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් කරලා යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් මේ වගේම ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාට සුබ දවසක්. මම තාරකා. බයි.